පැඬු අයියා පොඩ්ඩක් හම්බ වෙන්න කියලා ආවේ. මම ෆ්ලැට් එකේ C block එකේ. මම හේමාල්. මීට ටික දවසකට උඩදී අයියාගේ මල්ලි මායි අතර පොඩි ප්‍රශ්නයක් ඇති වෙලා මං මල්ලිට ගැහුවා. අඩෝ උඹ මගේ ඒරියා එකේ ඉඳන් මගේ මිනිස්සුන්ට විරුද්ධව පොලිසියේ එන්ට්‍රියක් දැම්මා ඈ. මගේ බයික් එක හොරකම් කරපු එකා අල්ලලා මං පොලිසියට බාර දුන්නේ. ඒ අයියේ ගෝලයෙක් කියලා මං දැනන් හිටියේ නේ. අඩෝ! අඩෝ උඹ කියන්නේ අපේ කොල්ලෝ ඔක්කොම හොරු කියලාද මිනිහා? එහෙම නෙමෙයි. අයියා ඌව මෙතනට ගෙනල්ලා මගේ ඉස්සරහා තියලා අහලා බලන්න. ඌ නෑ කියනවා නම් මම මෙතනදිම කපලා කොටලා ඉවරයක් කරලා දාන්න. පැය 48ක් ඇතුළත තමුසෙට බයික් එක ලැබෙනවා. මොකක් හරි කරුමයක් වෙලා බයික් එක නොලැබී ගියොත් මං තමුසෙට වටිනාකම ගෙවනවා. නෑ. එහෙම අවශ්‍ය නෑ අයියා. මට ඕන උනේ අයියව කෙලින්ම හම්බෙලා මේ විස්තරේ කතා කරන්න. එච්චරයි. අපේ එකා බයික් එක ඉස්සුවා වගේම තමන් ඌට ගහපු එකත් වැරදි. ආයේ වචනකින්වත් ප්‍රශ්න තියාගන්න එපා. හොඳේ? මං අපේ එකා ගැන බලා ගන්නම්. උඹලා ආයේ කොහෙද හරි හම්බෙලා ගහ ගන්නව එහෙම නෙමෙයි. මුන්දැන් ආයෙමත් පැටලුණොත් දෙන්නටම ගහපන්. යන්න පුළුවන්. කොහොමද ඌගේ කතාව? පට්ට පොරක්.